ලංකාවේ කොල්ලෝ පිස්සුවෙන් වගේ හොයන ඒත් හරි එකක් නොගත්තොත් අනාථ වෙන Honda CBR ගලාම් එක ගැන ඔයා මේ දේවල් දන්නවද? මේක නිකම්ම බයික් එකක් නෙවෙයි. 250 cc වුණාට සිලින්ඩර් හතරක ජපන් මැෂින් එකක්. RPM 19,000ක් වෙනකන් කරකවන්න පුළුවන් මේකේ සද්දෙට ඕනම කෙනෙක් ආදරය කරනවා. හැබැයි වැදගත්ම දේ මේ බයික් එක දැන් අවුරුදු 30කට වඩා පරණයි. ඒ නිසා ඔයා පෙනුමට රැවටිලා මේකක් ගන්න ගියොත් ලොකු අමාරුවක වැටෙන්න පුළුවන්. ගොඩක් වෙලාවට ලංකාවේ තියෙන බයික් වල එන්ජින් එකේ ලෙඩ හංගලා තමයි විකුණන්නේ. මේකේ ජෙනුවින් පාර්ට්ස් හොයාගන්න එක දැන් හරිම අමාරුයි. තියෙන ඒවත් ගොඩක් ගණන්. ඒ වගේම කාබියුරේටර් ටියුන් කරන එක හැමෝටම කරන්න බැරි වැඩක්. හරියට මේක නඩත්තු නොකළොත් ඔයාගේ සල්ලි වගේම කාලයත් අපරාධේ. ඒ නිසා ගලාම් එකක් ගන්නව නම් එන්ජින් එක ගැන දන්න කෙනෙක් එක්ක ගිහින් හොඳටම චෙක් කරලා ගන්න. මේකේ වේගය වැඩි ඒත් පරණ බයික් එකක් නිසා මොඩර්න් සේෆ්ටි ෆීචර්ස් නෑ කියලා මතක තියාගන්න. ගලාම් එකක් ගන්න ඉන්න ඔයාගේ යාළුවන්ටත් මේක ෂෙයා කරන්න. මේ වගේ තවත් දේවල් දැනගන්න අපේ පේජ් එක ෆලෝ කරන්න.